හරි. ඉතින් අපි අද මේ වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ Python වල තියෙන data types ගැන. ඉතින් Python වල විතරක් නෙමෙයි අපිට ඕනම ක්‍රමයකින් භාෂාවක data types use කරන්න පුළුවන්. ඉතින් අද අපි බලන්නේ Python වල කොහොමද data types අඳුරගන්නේ කියලා සහ Python වල තියෙන data types මොනවද කියලා. ඉතින් ඒක කරන්න හරිම ලේසි. ඔයාලා බලන් ඉන්න මම variables කීපයකට assign කරලා වෙන්නවා again කීපයක්. ඊට පස්සේ අපි බලමු ඒ වගේ data type මොනවද කියලා. ඉතින් මම a කියලා variable එකකට 21යි කියලා assign කරනවා. ඊට පස්සේ b කියලා variable එකකට 12.54 කියලා assign කරනවා. ඊට පස්සේ c කියලා variable එකකට මම assign කරනවා නිමල් කියලා. ඊට පස්සේ d සමානයි මම දෙනවා true කියලා. ඊළඟට t සමානයි මම දෙනවා 5j. මෙන්න මේ විදිහේ values ටික. ඉතින් මම පල්ලෙහාට ගිහිල්ලා print function එක දාලා print කරගන්නවා මේකින් එක. මම මේක copy කරගෙන මෙන්න මේ විදිහට මම වෙනස් කරගන්නවා b c d t ඔන්න විදිහට. දැන් මම save කරලා මෙතනට ගිහිල්ලා Python demo.py කියලා ගහලා මේක run කරගන්න. හරි ඔයාලට පේනවා 21යි 12.54යි නිමල් true 5j කියලා print වුණා. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ අපි මේ print කරගත්තේ වගේ data type එක බලන්න කියලා. ඉතින් මම මේක මෙහෙමම තියෙනකොට මෙන්න මේ ඒක අයින් කරගන්නම්. ඔන්න මම පළවෙනි එකට මේ විදිහට වරහණක් දානවා. ඊට පස්සේ මම දානවා type කියන keyword එක. මතක තියාගන්න මේක type කියන එක මේ Python වල තියෙන keyword එක. type කියන keyword එක දැම්මා ආයමත් වරහණක් කැරියා. type මොකේද? A1. A1. type මොකේද? A1. ඉතින් ඒ ටිකම මට පුළුවන් මේකටත් කරන්න. වරහණක් කැරියා. type මොකේද type එක බලන්න ඕනේ B වල. right. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ මම මේකටත් ඒ විදිහම කරනවා. type මොකේද type වල බලන්න ඕනේ C වල. ඊළඟට මේකටත් type මොකේද type එක බලන්න ඕනේ D වල. ඊළඟට මෙතනටත් type මොකේද type D වල. හරි. දැන් ඔන්න ඔය විදිහට පුළුවන් අපි මේ උඩ assign කරපු variable වල data type බලන්න. දැන් මම විස්තර කරන්නේ නැතුව මම මේක run කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට. දැන් ඔයාලට පේනවා class int, class float, class str, class bool, ඒ වගේම අන්තිම එක class complex. ඉතින් මේ මොනවද මේ int, float, str, bool, complex කියන්නේ? ඉතින් මේ තමයි Python වල යෙදෙන data types කීපයක්. පළවෙනි එක ගැන සාකච්ඡා කරන්න ගත්තොත් 21 int කියලා තමයි එමිලදී. int කියන එකේ දිග තේරුම තමයි integer කියන එක. integer කියන්නේ පූර්ණ සංඛ්‍යාව. ඊගාවට අපි දුන්න 12.54. ඒ කියන්නේ float number එකක් කියන්නේ දශම සංඛ්‍යාවක්. ඊළඟට නිමල් කියලා මම දුන්නා. මේ නිමල් කියන්නේ str string එකක්. ඒ කියන්නේ වචනයක්. අපි කියන වචනයක් වගේ දෙයක් තමයි string එකක් කියන්නේ. ඉතින් මෙතනදී ඔයාලා මතක තියාගන්න ඕනේ string එකකට අනිවාර්යෙන් අපි string එකක් මේකට assign කරනවා නම් string එකක් අනිවාර්යෙන්ම උඩුකම ඇතුලේ දෙන්න ඕනේ. string එකක් දෙනවා නම් අනිවාර්යෙන් උඩුකම ඇතුලේ දෙන්න ඕනේ. ඊළඟට මේ true කියලා තියෙනවා. true කියන්නේ bool කියලා ඉවිලා තියෙනවා. bool කියන්නේ boolean data type. ඒ කියන්නේ boolean කියන්නේ යම්කිසි අගයන් දෙකක්. true or false. අන්න ඒ වගේ අදහසක්. ඊළඟට මේ complex කියන data type එක වැඩි අපි use කරන්නේ නැහැ. ඔයාලා මතක තියාගන්න මේ 5j ඔන්න ඔය වගේ data type එකක් ආවොත් ඒවා complex කියලා අපි හඳුන්වනවා. ඉතින් Python data type ගැන ඔච්චරයි කතා කරන්න තියෙන්නේ. අපි අලුත් වීඩියෝ එකකින් මන්ටමත් ආයෙමත් හම්බෙමු.